ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ perfect fondant icing එකක් හදන්නේ කොහොමද කියලා. මොකද ගොඩක් අය මගෙන් ඇහුවා fondant icing එකක් හරියටම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නම් fondant icing එක ලේසියෙන් හරිම සරලව කොහොමද හදාගන්නේ කියලා. ඔන්න අපි දැන් බලමු අපේ fondant icing එක හදාගන්න අපිට මොනවද අවශ්‍ය කරන්නේ කියලා. අපිට අවශ්‍ය වෙනවා ජෙලටින් මේස හැන්දා, glycerin මේස හැන්දා, liquid glucose මේස හැන්දා, icing sugar gram 500, වතුර මේස හැඳි 4මාරක්, ඒ වගේම extra තේ හැන්දා. බලමු කොහොමද අපේ fondant icing එක හදන්නේ කියලා. අපි මුලින්ම කරන්න ඕනේ ජෙලටින් අපේ මේස හැන්දට වතුර මේස හැඳි 4මාරක් දාලා ඒක ඩබල් බොයිල් ක්‍රමයට හොඳට දිය කරගන්න ඕනේ. ඩබල් බොයිල් ක්‍රමයට දිය කරගන්න විදිහ කලින් වීඩියෝ එකේදී මම කිව්වනේ. ඉතින් මේ විදිහට ඩබල් බොයිල් ක්‍රමයට මේ ටික හොඳට දියගෙනකල් වත් කරගන්න. මෙන්න මේ විදිහට ජෙලටින් ටික හොඳට දිය වුණාට පස්සේ අපි ඒකට ඇස්ට්‍රයි ග්ලිසරින් උයි ලික්විඩ් ග්ලූකෝස් උයි දාන්න ඕනේ. ඒක දාන්න කලින් අනිවාර්යෙන් මතක තියාගන්න අපි ලිප් ඕෆ් කරන්න ඕනේ. හැබැයි වතුර එකේම තියෙනකොට තමයි ඒ ටික එකතු කරගන්න ඕනේ. අපි මේකට ලික්විඩ් ග්ලූකෝස් මේස හැන්දා එකතු කරන්න ඕන. ඊළඟට ග්ලිසරින් මේස හැන්දා ඒ වගේම කලින් ලෑස්ති කරගත්ත ඇස්ට්‍රා තේ හැන්දා. ඒ ඔක්කොම එකතු කරගත්තට පස්සේ අපි මේ ටික හොඳට ආයෙ දිය කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට හොඳට දිය කරගත්තට පස්සේ අපි ඒක මේ විදිහට බෝල් එකකට දාලා අයිසින් ටික ටික එකතු කරගන්න ගමන් හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. ඔයාලා මතක තියාගන්න අයිසින් එක අනිවාර්යෙන් හොඳට හලලා තියෙන්න ඕනේ මේක කරන්න කලින්. මෙන්න මේ විදිහට අයිසින් එක soft dough එකක් විදිහට එනකල් අපි සැරින් සැරේ අයිසින් චුට්ට චුට්ට එකතු කරලා මේ විදිහට හදා ගන්න ඕනේ. අයිසින් ගුලිය මෙන්න මේ වගේ අතේ ඇලෙන්නේ නැති ප්‍රමාණයට එනකල් අපි අයිසින් sugar දාලා හොඳට අනාගත්තට පස්සේ අපි මෙන්න මේ වගේ බෝඩ් එකක් ලෑස්ති කරගෙන ඒ බෝඩ් එකට මේක දාලා හොඳට අනා ගන්නයි ඕනේ. කේක් එකට දාන්න අයිසින් ලේයර් එක හොඳට ස්මූත් එකට නීට් එකට එන්න නම් අපි මේක හොඳට අනා ගන්න ඕනේ. අයිසින් ගුලිය ඇනෙන තරමට තමයි ෆොන්ඩන්ට් එකේ නීට් එක එන්නේ. මෙන්න මේ විදිහට හොඳට ෆොන්ඩන්ට් අයිසින් එක අපි අනාගත්තට පස්සේ අපිට තියෙන්නේ අපි හදන කේක් එකට උඩින් මේක හොඳට රෝල් කරලා දාන එක. ඒක ඔයාලා මගේ ඊළඟ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්න. ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නම් බර්ත්ඩේ කේක් එකක් කොහොමද ෆොන්ඩන්ට් අයිසින් වලින් කවර් කරගන්නේ කියලා. අපිට මේක මේ වගේ ලන්ච් ෂීට් එකක ඔතලා මාස 2-3ක් වුණත් තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ෆොන්ඩන්ට් අයිසින් වලින් බර්ත්ඩේ කේක් එකක් හදන විදිහ කියලා දෙනකල් ඔයාලා මේ ෆොන්ඩන්ට් අයිසින් එක ගෙදර ඉඳන් try කරලා බලන්නකෝ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. එතකන් පරිස්සමෙන් ඉන්න.